මේ 80ට 89 දාපු සෙල්ලම් දැන් දාන්න බෑ. වෙනස් වෙන්න. වෙනස් වෙන්න. ඔබ අපිට වෙනස් වෙන්න කියනවනේ. ඔබ වෙනස් වෙන්න. ඒ යුගය ඉවරයි. බය කළා තර්ජනය කළා මරනවා කියලා උසාවිය පෙන්නලා බන්ධනාගාරය පෙන්නලා පොලිසිය පෙන්නලා වැඩ කරගත්තු කාලේ ඉවරයි. එහෙම බය කළා දේශපාලනය කරන්න බෑ. සායම බය කළා දේශපාලනය කරා කියලා ඔබ තමුන්නාන්සේලාට ආණ්ඩුව ගෙනියන්නත් බෑ. මේ පහුගිය කාල සීමාවේ සිදුවීම් ගැන කතා කරුවා. දැන් ඔබගේ ආණ්ඩුවට අවුරුද්දයි. දැන් අවුරුද්දක් යනකොට ගරු සභාපතිතුමනි මේ ඉස්සර කරපු අය ගැන කියම ඉන්න එක සාර්ථක නෑ. මොකද දැන් අවුරුද්දක් පුටුවේ වාඩි වෙලා හිටියා. දැන් මේ අවුරුද්ද කාල සීමාව ඇතුළත ඔබ තමුන්නාන්සේලා පොරොන්දු ගණනාවක් දීලා බලයට ආවා. හැබැයි අද වෙනකොට ඔබ අවධානය යොමු කරලා බැලුවද ආණ්ඩුවක් විදියට ඒ පොරොන්දු වෙච්ච කාරණාවලින් අර්චන මන්ත්‍රීතුමා නේද? පොරොන්දු වෙච්ච කාරණාවලින් කීයක් ඔබ ඉෂ්ට කරලා තියෙනවද? ඒ වගේම ජනතාවට ඒකේ ප්‍රතිලාභ කොච්චර ලැබිලා තියෙනවද? ජනතාවට. ජනතාවගේ ආර්ථිකය දැන් ඔබ තමුන්නාන්සේලා ආවේ පෝසත් රටක් හදන්න. රටේ ජනතාව පෝසත් වීම කෙසේ වෙතත් 159 දෙනා පෝසත් වෙච්ච කතාව නම් පහුගිය දවස්වල සමාජයේ රටේ කැළඹිල්ලක් ඇති වුණා. මේ 159 පෝසත් වෙච්ච ආකාරය. මොකද අපි 70 අවුරුදු සාපයක් ඇතුළත කෝටිපති වුණේ කොහොමද කියන ප්‍රශ්නේ. ඒ වගේම තමයි එහෙම නැත්නම් ඒ 70 අවුරුදු සාපේ කෝටිපති වෙන්න බැරි වුණා නම් මේ පහුගිය අවුරුද්ද ඇතුළත කෝටිපති වුණේ කොහොමද කියන ප්‍රශ්නේ. ඉතින් මේ ප්‍රශ්නෙට ඔබතුමාලා මම දැක්ක එක් අය එක් ආකාරයේ විසඳුම් ලබා දෙන්න එක් ආකාරයේ පිළිතුරු ලබා දීලා තියෙනවා. මේ පිළිතුරු කොතර ප්‍රායෝගික නැද්ද කියන කාරණේ අපිට අදාළ නැහැ. දැන් ඔබ තමුන්නාන්සේලාගේ අපේ අතිගරු ජනාධිපතිවරයා ඔබේ ජනාධිපතිවරයා මේ රටේ මේ අවුරුද්ද දෙවනි කාර්තුවේ කුෂිකර්මාන්තයේ 3.6කින් අඩු වෙලා. එළවලු වගාව 3.6කින් අඩු වෙලා. දැන් ඔබ අහුවාම පොහොරක් දෙනවා කියනවා. ගොවි ආරක්ෂා කරනවා කියලාත් කියනවා. හැබැයි ඔබේම ආයතන වල ඉන්ධන සංඛ්‍යාලේඛන වලට අනුව එළවලු 3.6කින් අඩු වෙලා. 3.6කින් අඩු වෙනවා එක පැත්තකින්. අනිත් පැත්තෙන් මොකක්ද සභාපතිතුමා? ලංකාවට අල උගලන කාලට අල ගේනවා. ලූණු උගලන කාලට ලූණු ගේනවා. අවසානයේ ලූණු ගොවිය අසරණ වෙනවා. ලූණු ගොවියගේ ආදායම අල ගොවියගේ ආදායම වැටෙනවා. එළවලු ගොවියගේ ආදායම වැටෙනවා. මොකද ඔබේ කුෂිකර්ම මාත්‍යවරයා විශ්වාස කරන්නේ මේ රටේ වවනවට වඩා පිට රටකින් වවලා ගෙනල්ලා මිනිසුන්ට කන්න දෙන එක ලාභයි කියලා. ඒ කන්න දෙන එක ලාභ කොට ඒ සාධාරණ මිලකට මිනිසුන්ට ඒක ලැබෙනවා නම් ඒක කමකුත් නැහැ. හැබැයි ජනතාවගේ ආර්ථිකයටත් ඒක බලපාලා තියෙනවා. තවත් පැත්තකින් දීවර කර්මාන්තය 134කින් ජනහා සංඛ්‍යාලේඛන වාර්තාව අනුව 134කින් දීවර කර්මාන්තය වැටිලා. 134කින් රට වටේම මුහුද කියලා බලයට ආවේ. රට වටේම මුහුද තියෙනවා. හැබැයි මම චෝදනා කරන්නේ නැහැ මොකද ලුණු ටික මුදව ගන්නත් බෑනේ ඔබතුමාලට. හැබැයි රට වටේම මුහුද කියලා බලයට ආපු ඔබතුමුන්නාන්සේලා ජනහා සංඛ්‍යාලේඛන වාර්තාවට අනුව දෙවනි කාර්තුවේ දීවර කර්මාන්තය මේ යාපනයේ මම හිතන්නේ අමාත්‍යවරයා නේද? යාපනයේ අමාත්‍යවරයා 134කින් වැටිලා. ඒ තෙල් මිල කාරණා බොහොමයක් මේකට බලපානවා. ඉතින් ආණ්ඩුව මේකට අවධානය යොමු කරේ නැත්නම් තවදුරටත් දීවර ක්ෂේත්‍රයේ වැටෙනවා. මාළු පිටින් ගෙනල්ලා කන්න දෙන්න වෙනවා. මුහුද බලාගෙන පිටින් ගෙනල්ලා මාළු කන්න වෙනවා. ඒ තැනට මෙරට ආර්ථිකය ඔබ තමුන්නාන්සේලා මේ අවුරුද්දක් ඇතුළත ඔබ ලබපු ජයග්‍රහණ. රබර් කර්මාන්තය 10.7කින් වැටලා තියෙනවා. රබර් කර්මාන්තය. මේ ඔබ තමුන්නාන්සේලාගේ අතිගරු ජනාධිපතිතුමාගේ ජනහා සංඛ්‍යාලේඛන වාර්තාවට අනුව මේ රටේ දෙවනි කාර්තුවේ ප්‍රතිඵල ඔබේ ආණ්ඩුවේ. දැන් මම දැක්ක විදුලි බල පනත ගැන කියනවා. විදුලි බල අමාත්‍යාංශය ගැන. දැන් අපිට චෝදනා කළ වැඩක් වෙන්නේ නැහැ. ඔය පනත ඉරලා විසික් කරලා ජීවිතේ පූජා කරලා මරාගෙන මැරෙනවා කිව්වේ ඔබතුමාලා. ඒ මිනිස්සුන්ට තියෙන වේදනාව ඒක. විදුලි බල මණ්ඩලයේ සේවකයන්ට තියෙන ලොකුම වේදනාව රැවටිච්ච එක. 20000 පෙන්නලා අපි ආණ්ඩුව ගත්තා දක්ෂයක් මරලා හරි ආණ්ඩුව තියා ගන්නවා කියලා කියනවා. ඔබතුමාලාගේ වෘත්ති සමිති නායකයා. මේ මිනිස්සුන්ට තියෙන වේදනාව රවට්ටපු එක. රවට්ටපු එක පමණක් නෙවෙයි. ඒ රවට්ටපු කාරණේ පිළිබඳව ඔබතුමාලා මහා උජාරුවෙන් කියන එක. හරි කැතයි. හරි නරකයි ඒක. උපාධිධාරී රැකියාව හොයාගෙන ආවා. ඔබතුමාලා කිව්වා ගෙයින්ගට යන්න ආණ්ඩුව ගැන කියන්න කියලා. ගියා උපාධිධාරීන් ගෙයින්ගට. ගිහලා ඔබතුමාලාට ඡන්දය අරන් දුන්නා. මොකද්ද කරේ? එන්න කිව්වා පක්ෂ කාර්යාලයට. ආව උද්ඝෝෂණය කරන්න තමන්ගේ රැකියාව ඉල්ලගෙන. ගහලා එළෙව්වේ. තව විනාඩි 2යි කරු මන්ත්‍රීතුමා. හරි බොහොම ස්තුතියි. ගහලා එළෙව්වේ. උපාධිධාරීන් රස්සා ඉල්ලගෙන ආවා.
20000කට රැකියාව දෙනවා කියලා බලයට ආවේ. සංවර්ධන නිලධාරීන් අවුරුදු 6ක් ගුරුවරු විතර වැඩ කරා. අවුරුදු 6ක්. කොවිඩ් වෙලාවේ ගුරුවරු නැති වෙනකොට හිඟේ තියනවා කියලා දැනගත්තම එදා ආණ්ඩුව තීන්දුවක් ගත්තා ප්‍රතිපත්ති වශයෙන් මෙයා යවන්න ඕනේ කියලා. එයා ගිහලා තමන්ගේ රස්සාව කරා. ඒ විතරක් නෙවෙයි ගරු සභාපතිතුමනි අමතක කරන්න එපා. ජනතා විමුක්ති පෙරමුණේ ගුරු සංවිධානයේ දරුවන්ව බිල්ලට තියලා පාරට බහලා උද්ඝෝෂණය කරනකොටත් මේ 16000 වැඩට ගියා. මේ 16000 ඉගෙනනවා ඉස්කෝලවල. ඔබතුමාලා දරුවෝ බිල්ලට තියලා තමන්ගේ අයිතින් දිනා ගන්න දැන් මේ වෘත්තීය සමිතිය වලට ඇඩ්වයිස් දෙන්න එනවා. කරන්න ඕනේ විදිය. ලෙඩ්ඩු බිල්ලට තියලා දේශපාලනය කරපු අය. ඉස්කෝලේ දරුවා බිල්ලට තියලා දේශපාලනය කරපු අය ඔබ තමුන්නාසෙලා. ගමේ මිනිස්සු බිල්ලට තියලා දේශපාලනය කරපු කර්මාශාලා වැහුණත් කමක් නැහැ. අපේ දේශපාලන අරමුණු ඉටු වෙන්න ඕනේ කියන තැන හිටපු ඔබ තමුන්නාසෙලා අද දැන් ඉන්න වෘත්තීය සමිතිය වලට උපදෙස් දෙනවා. කරන්න ඕනේ විදිය. ඔය මානසිකත්වය ඔබතුමාලට කලින් තිබ්බනම් මේ රට අද දියුණුයි. ඔය මානසිකත්වය ඔබතුමාලට කලින් තිබ්බනම් ගරු සභාපතිතුමනි අද මේ රට දියුණු රටක් බවට පත් වෙලා. එහෙමනම් මේ ආයෝජකයෝ බොහොමයක් ලංකාවට ඇවිල්ලා මේ ආයතන වල ප්‍රශ්න බොහොමයක් විසඳිලා. දැන් අවුරුදු 6ක් පාසලේ උගන්වපු ගුරුවරයා ඔබතුමාලගේ ආණ්ඩුව එදා විපක්ෂින්නකොට ගත්ත ප්‍රතිපත්ති වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය. ඒකට සහයෝගය දුන්නේ නැහැ. ඒකේ රිටර්න් එක කොහොමද දෙන්නේ? ඒකේ රිටර්න් එක දෙන්නේ සමතයකටපත් වෙන්න පුළුවන් ක්‍රමවේදයක් හදලා තියෙද්දිත් ඔබතුමාලා අයගේ ගුරු සේවයෙන් එළියට දාලා ඔබේ අවශ්‍යතාවය ඉෂ්ට කරගන්න උත්සාහ කරනවා. ඒක හරි වැරදි. ඒ අයගේ දක්ෂතාවය අගීමකට ලක් කරලා රැකියාව දෙන්න. ඔබතුමාලා එක්ක වෘත්ති සමිති ව්‍යාපාරයයි ඉන්නේ නැතුව ඇති. ඒකට එහෙම වෙලාවක් නැහැනේ ගුරුවරු විතරයි ඉගෙනුවා එදා. හැබැයි අද ඔබතුමාලා මොකද කරන්නේ? අද ඔබතුමාලා ආණ්ඩුවක් විදියට බලයට ඇවිල්ලා මේ අයගෙන උප්පලි ගන්නවා. එහෙනම් අපි ආණ්ඩුවෙනුත් ඉල්ලන්නේ මේ මිනිස්සු මේ එක් එක් ක්ෂේත්‍රන ඔබ අවුරුද්දක් වෙනවා බලයට ඇවිල්ලා. කාලය අවසන් කරු. විනාඩියක් දෙන්න කරු සභාපතිතුමනි විනාඩිය මං ගන්න. බලයට ඇවිල්ලා අවුරුද්දක් වෙනවා මේ මිනිස්සු ගැන හොයන දෛනික ආදායම උත්පාදනය කරන මිනිස්සු ජීවත් වෙන්නේ කොහොමද කියලා බලන්න. එදා ඔබ ඒ වෙනුවෙන් කතා කරා. අද ඔබ ඒ ගැන ඇහැක් කරලා බලන්නේ නැහැ. කර්මාශාලා වැහිලා රස්සා නැති වෙනවා. ඔබතුමාලා ඒව ගැන හොයන්නේ නැහැ. ආයෝජක වෙනවා කියනවා. මම දැක්කා ඊයේ පෙරේදත් මාධ්‍යට ගිහිල්ලත් කියනවා. මාධ්‍යවේදියා ප්‍රශ්න ඇහුවම උත්තර දෙන්න බෑ කියනවා. ඒව අහන්න තහනම් කියනවා. එහෙම වැරදිනේ. ඒ හින්දා මේ පනත් ගේන්න මේ හොඳ දේවල්. හැබැයි ඉතින් අර 84 පටන් අරන් 2007 අමාත්‍යාංශයකට ගිහිල්ලා 97 2019 කැබිනට් පැත්තේ මද්දුම් බණ්ඩාර මැතිතුමා දාලා 2005 වෙනකොට මේක පාර්ලිමේන්තුවට එන්නේ. ඉතින් ඒ වගේ අන්න ඒව විනාශ කිරීම තමයි සිස්ටම් එක චේන්ජ් වෙනවා කියන්නේ. මේක සිස්ටම් එක චේන්ජ් වෙනවා කියන්නේ වෙනදා ගමේ කෙහෙල් කන දාගෙන ඇවිල්ලා කැබ් එකේ ඇවිල්ලා දැන් ඒක පක්ෂයට දීලා මොන්ටේරෝ කියන එකල යන එක නෙවෙයි. ඒ හින්දා කරු සභාපතිතුමා බොහොම ස්තුතියි. ආණ්ඩුවටත් අපි කියන්නේ කරුණාකරලා මේ සංවර්ධන නිලධාරීන්ගේ විදුලි බල මණ්ඩලයේ මේ රටේ වැඩ කරන ජනතාවගේ ප්‍රශ්න විසඳන්නත් මැදිහත් වෙන්න.